සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම මම අද ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ රෝස් ඔයිල් එකක් කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලා. අපිට ඒකට මුලින්ම ඕනි වෙන්නේ මේ වගේ රෝස මලක්. මල් දෙකක් ගත්තා මම. ඒ වගේම පිරිසිදු පොල් තෙල්. ඔයගලන්ට ගෙදරම හදාගන්න පුළුවන් නම් පොල් තෙල් ඒක ගොඩක් හොඳයි. අපි බලමු එහෙනම් කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපිට මේ වගේ ඇලුමිනියම් කප් එකක් ඕනි වෙනවා. තෙල් කෝප්පෙන් කාලක් විතර ගන්නවා. මල් දෙකකට මම පොල් තෙල් කෝප්ප කාලයි ගත්තේ. ඕගොල්ලෝ මල් වැඩි කරනවා නම් තෙල් වැඩි කර ගන්න. මෙන්න මේ විදිහට මලේ මේ පෙති ටික කඩලා ගන්නවානේ. දැන් අපි අපේ තෙල් එකට අපේ මල් පෙති ටික එකතු කර ගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපේ ඔයිල් එකට මල් පෙති ටික දැම්මම තියෙන්නේ. දැන් අපි මේක ඩබල් බොයිල් ක්‍රමයට විනාඩි කිහිපයක් රත් කරගන්න ඕනේ. මේ මල් පෙති ටිකේ පාට වෙනස් වෙනකන් රත් කරන්න ඕනේ. ඊළඟට අපි මේක ස්ටෝර් කරද්දී ඕගොල්ලන් දාන බොටල් එකට මේ මල් පෙති ටිකත් එක්කම දාන්න පුළුවන්. පෙති අයින් කරන්න ඕනේ නෑ. ඕගොල්ලන්ට ඒක ඩිස්ටර්බ් වගේ නම් මල් පෙති ටික අයින් කරලා ඔයිල් ටික හොඳට පෙරලා ගන්න. මම ස්ටෝර් කරගන්නේ පෙතිත් එක්කමයි. අපි බලමු එහෙනම් මේක ඩබල් බොයිල් කරගෙන මම ඩබල් බොයිල් කරගත්ත ඔයිල් එක රෝස් ඔයිල් එක දැන් මේ මල් පෙති වල රෝස මල් පෙති වල තියෙන පාට සුවඳේ ගුණය හැමදේම මේ ඔයිල් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒකයි දැන් මේ ඔයිල් එක කලර් එක චේන්ජ් වෙලා තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේක අපේ කන්ටේනර් එකට ට්‍රාන්ස්ෆර් කරගෙන යූස් කරන්න. දැන් මේක ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ නැහැ. ඔයිල් එකක් නිසා ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ නැහැ. මල් පෙති ටිකත් එක්කම මම දාගන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් මල් පෙති දා ගන්න පුළුවන්. නැත්නම් ඒ ටික අයින් කරලා පෙරලා ගන්න පුළුවන්. මගේ රෝස් ඔයිල් එක මම හදාගෙන ඉවරයි. මේ රෝස් ඔයිල් එකත් ඔයිල් එකක් වෙනුවට දාන්න පුළුවන් අපේ ෆේස් පැක් වලට. ඒ වගේම ෆේස් පැක් එක වොෂ් කරාට පස්සේ ඉවත් කරාට පස්සේ සීරම් එකක් විදිහටත් මේ ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. ෆුල් බොඩි ඇප්ලයි කරන්නත් පුළුවන්. මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයගලන් තාමත් අපේ channel එකට subscribe වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න. bell button එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝවෙන් ආයෙත් හම්බෙමු. සුබ දවසක්.